නමෝ බුද්ධාය තෙරුවන් සරණයි. අද අප සෝදානම් සුවිශේෂී මාතෘකාවක් එමන් නැත්නම් සුවිශේෂී ප්‍රස්තුතයක් මේ මොහොතේදී සාකච්ඡා කරන්න. මෙය අප සාකච්ඡා කරන්නට ප්‍රධානම හේතුව බවට පත්ුනේ එය ජාතික අවශ්‍යතාවයක් වීමයි. ඒත් එක්කම අප නොදන්නා කරුණු කාරණා බොහෝමයක් මේ සාකච්ඡාව තුළදී ඔබට දැනගැනීමට හැකියාවක් ලැබෙවි. කුමක්ද මේ කාරණාව? කුමක්ද මේ ප්‍රස්තුතය? අප ඒ ගැන කතා කරන්නට කලින් අප මේ සූදානම් වන්නේ ඒ සඳහා ප්‍රවේශයක් ලබා ගන්නට. මේ රටේ නිහඬව යම් කිසි දෙයක් පැතිරෙනවා. සමහර ලාවට ඔබ දන්නවත් ඇති, සමහර ලාවට ඔබ නොදන්නවා වින්නවත් ඇති. කොහොම නමුත් ඒ පැතිර යන නිහඬ ත්‍රස්තවාදය ගැන මේ මොහොතේදී අප සූදානම් සාකච්ඡා කරන්නට. කුමක්ද මේ නිහඬ ත්‍රස්තවාදය? පහුගිය දවස් කාලය පුරාවටම අප ඔබව නිරන්තරයෙන්ම දැනුවත් කරා පූර්ව ප්‍රචාරක පට ඔස්සේ නිහඬ ත්‍රස්තවාදයක් පිළිබඳව අප හෙළි කරන්නට සූදානම් කියන කාරණාව. ඔව්, අප සූදානම් නිහඬ ත්‍රස්තවාදය පිළිබඳව හෙළි කරන්නට. ඒත් එක්කමයි මේ නිහඬ ත්‍රස්තවාදයට අප කොයි ආකාරයෙන්ද මුහුණ දෙන්නේ? මේ නිහඬ ත්‍රස්තවාදය කොයි ආකාරයෙන්ද අපේ රට විනාශ කරන්නේ? මේ මිනිස් ජීවිත, මේ ආර්ථික ඝාතනය කොයි ආකාරයෙන්ද සිද්ධ වෙන්නේ කියන කාරණාව සාකච්ඡා කරන්න සූදානම්. ඒ සාකච්ඡා කිරීම සඳහා, ඔබ දැනුම්වත් කිරීම සඳහා මේ මොහොතේදී රෝපහණී මාධ්‍ය කල්යාණ මිත්‍ර ශ්‍රද්ධා රෝපහණී නාලිකාවේ ගෞරවනීය ආරාධනය පිළිගෙන මෙහි පැමිණියා පරිසර ගවේෂක PM එදිරිසිංහ මහත්මා. ඔබතුමා බොහොම ගෞරවයෙන් යුක්තව පිළිගන්නවා. තෙරුවන් සරණයි. අප කතා කරන්න හදන මාතෘකාව බොහොම බැරෑරුම් මාතෘකාවක්. මේ මාතෘකාව කතා කරන්නට කලින් අපි ප්‍රවේශයක් ලබා ගත යුතුයි. මුලින්ම අප දැන් මේ කතා කරන මාතෘකාව ගැන යම්කිසි හැඳින්වීමක් කරන්නම්. මේ කතා කරන නිහඬ ත්‍රස්තවාදය වනාහි ශාක ත්‍රස්තවාදයයි. අපේ රට ආක්‍රමණය කරන, අපේ රටේ තිබෙන්නා වූ ආර්ථිකය හූරා කරන ශාක ත්‍රස්තවාදය පිළිබඳව තමයි අප කතා කරන්න සූදානම් වන්නේ. මම ඔබතුමාගෙන් අහන්න කැමතියි, දැන් අප මේ කතා කරන හදන මාතෘකාව තුළදී අප මුලින්ම හඳුනාගත යුතුයි මොකද්ද මේ ශාක ත්‍රස්තවාදය කියන්නේ කියලා. අපි මුලින්ම අපේ සහෘදයන්ට හඳුන්වා දෙමු, කුමක්ද මේ ශාක ත්‍රස්තවාදය කියන කාරණාව? හොඳයි. ශාක ත්‍රස්තවාදය කියන්නේ හිතාමතාම සැලසුම් සහගතව දියත් කරපු ආක්‍රමණික සහ මාරාන්තික විස සහිත ශාක පද්ධතියක්. එතකොට මේ ශාක ව්‍යාප්ත කරන්න හේතු සාධක හැටියට මේගොල්ලෝ යොදාගත්තේ මොනවද, මොන විදිහේ ශාකද යොදාගත්තේ කියන එක පිළිබඳව ශ්‍රී ලංකාවේ ඇතුළු ආසියානු අප්‍රිකානු කලාපේ කිසිවෙකුට හෙළිදරව්වක් වෙලා තිබුණේ නැහැ. මේ ශාක ත්‍රස්තවාදය යොදා ගැනීම තුළ ශ්‍රී ලංකාව ඇතුළු කෘෂිකාර්මික රටවල් සියල්ලක්ම රසායනික විසරසායනික අධික විසරසායනික පරිහරණය කරන තැනට මම හිතන්නේ පත් වෙලා අවසානයි. ඒ පත්වීම ගැන කතා කරානේ. ඒත් එක මට ඔබට මතක් කරන්න ඕනේ, මේ කතා කරන මාතෘකාව මේ වැඩසටහන හුදෙක් එක් වැඩසටහනක් බවට ඔබේ ජීවිතේ පත් කරගන්න එපා. හේතුව තමයි අප මේ කතා කරන්නේ ජාතික අවශ්‍යතාවයක් සමගයි. ඒ ජාතික අවශ්‍යතාවය ඉටු කිරීම නිසා තමයි අද දවසේදී මේ වැඩසටහන ක්‍රියාත්මක වන්නේ, සහ මේ වැඩසටහන ඔබට තිල්ලේ වන්නේ ඒ හේතුව නිසා. එනිසා අප මේ කතා කරන දේ, මේ කතා කරන මාතෘකාව තුළ තිබෙනා වූ යම් යම් කාරණා ඔබ මතක තබා ගත යුතුයි, සහ ඔබ ක්‍රියාත්මක කළ යුතුයි. දැන් අප සාකච්ඡා කරන මේ ශාක ත්‍රස්තවාදය පිළිබඳව, මේ ශාක ත්‍රස්තවාදය ඔබතුමා පැවසුවා අපේ රටේ වගේම බොහෝ රටවල් වල මිනිස් දන්නේ නැහැ කියලා. ඇත්තෙම ඇයි අපි දන්නේ නැත්තේ? ඇයි මේක රහසක් බවට පත් වෙන්නේ, සහ නොදැනුවත් වීමට කිසි කාරණාවක් තියෙනවද? ඔව්, ඉතාම පැහැදිලි හේතු සාධක ගණනාවක් තියෙනවා. මොකද ශාක ත්‍රස්තවාදය ව්‍යාප්ත කරේ බටහිර සහ යුරෝපා රටවල්. එතකොට විශේෂයෙන් මෙතනදී නාමිකව මම හිතන්නේ සඳහන් කරන එක මාධ්‍ය තුලින් සුදුසු නැහැ. නමුත් ශාක ත්‍රස්තවාදය ව්‍යාප්ත කිරීමට දායක වුණු බටහිර රටවල් ඒ සඳහාම යොදාගත් අධ්‍යාපනික ක්‍රමවේදයක් දියත් කරා. ඒ නිසා ශාක පිළිබඳව මුළු ලෝකෙම තියෙන සෑම දෙයකම හොඳ නරක කියන දේ පිළිබඳව කියලා දුන්නත් ශාකවල හොඳ නරක කියන දෙක පැහැදිලි කරේ නැහැ. ඒ නිසාම ශ්‍රී ලංකාව තුළ තිබුණු වෘක්ෂායුර්වේදය කියන අති සුවිශේෂ විෂය ඉවත් කරලා ශාක පිළිබඳව සාමාන්‍ය විෂය මාලාවක් එය අධ්‍යාපනයට ඇතුළත් කරලා ඒ පිළිබඳව ඒගොල්ලෝ උපාධි ලබා දුන්නා. එතකොට ඒ විනාශකාරී ශාක ව්‍යාප්ත කිරීම සඳහා විවිධ උපක්‍රම යෙදුවා. මොකද ඒවට අලංකාර ශාක හැටියට හැඳින්වීම, ඊළඟට පරිසර සංරක්ෂණ ශාක හැටියට හැඳින්වීම, මෙවැනි වංචනික හැඳින්වීම් තුළින්
ශ්‍රී ලංකාව ඇතුළු කලාපීය රටවල මේ ශාක ව්‍යාප්ත කරා. ඒ ශාක ව්‍යාප්ත කරන්න ඒගොල්ලෝ අධ්‍යාපනික රටාව තුළින් නිර්මාණය කරපු මහාචාර්යවරු සහ ශාක පිළිබඳ මහාචාර්යවරු සහ විද්‍යාඥයන් විවිධ තර්ක ඉදිරිපත් කරා. මේ ශාකය මෙන්න මේ ආකාරයට පරිසරයට යම් දායකත්වයක් දෙනවා. මේ ශාකය මේ විදිහට පරිසරයට ආර්ථිකමය වශයෙන් සාර්ථක කටයුතු ඉටු කරන බවට වංචනික ප්‍රකාශ නිකුත් කරපු නිසා තමයි අපි මේ ශාකවලට ශාක ව්‍යාප්ත කරන්න ගොදුරු වුණේ. මේක තමයි ශාක ත්‍රස්තවාදී ව්‍යාප්ත කරන්න ප්‍රධාන හේතුව. මේ ශාක ත්‍රස්තවාදී ව්‍යාප්ත වීම ගැන කතා කරානේ. ඒත් එක්කම දැන් අප ඉතිහාසය කරා මේ මොහොතේ ඔබේ අවධානය යොමු කරන්න කැමතියි. මේ කාරණා මතක් කරද්දී මට මතක් වුණේ අපේ රට බටහිර ජාතීන්ගේ අනසකට යටත් වෙලා තිබ්බා. මේ අනසකට යටත් වීමත් සමගම අපේ රටේ තියෙන සම්පත් සූරා කන්නට ඕන් පෙළඹුණා. අද වෙනකොටත් මේ ශාක ත්‍රස්තවාදී හරහා වේවා වෙනත් ක්‍රම ඔස්සේ වේවා මේ දේ සිද්ධ වෙනවා. මේ සිද්ධ වෙන දේ ඔබ හඳුනාගත යුතුය. ඔබ හඳුනාගත්තොත් තමයි ඔබ දැනුවත් වුණොත් තමයි මේ තත්ත්වයෙන් අපිට වැළකෙන්නට පුළුවන් වන්නේ. දැන් මේ ශාක ත්‍රස්තවාදයක් ගැන අප කතා කරා. මේ ශාක ත්‍රස්තවාදයේ තිබෙන්නා වූ ව්‍යාප්ත වීම ගැන කතා කරා. මේ ව්‍යාප්ත වීම කොයි ආකාරයෙන්ද සිද්ධ වෙන්නේ? සහ මට ඔබතුමාගෙන් තවත් ප්‍රශ්නයක් අහන්න තියෙනවා. දැන් මේ කතා කරන හැම දෙයක් තුළම යම්කිසි විශ්වාසනීය භාවයක් තිබෙන්න ඕනේ. ඔබතුමා කොයි ආකාරයේ මූලාශ්‍ර පදනම් කරගෙනද මේ ශාක ත්‍රස්තවාදය පිළිබඳව අපට කියන්නේ? හොඳයි. ශාක ත්‍රස්තවාදය පිළිබඳව ප්‍රකාශ කරන්න මුල්ම සාධකය වුණේ මම ප්‍රධාන වශයෙන් මම කවුද? මම දේශීය වේද පරපුරක එක් පුරුකක්. මං හිතන්නේ අවසන් පුරුක කිව්වොත් නිවැරදි. එතකොට අපි ශාකත් එක්ක තමයි සියලුම දේශීය වේදකම වේද කටයුතු සඳහා අපිට ශාකමය කොටස් තමයි අපි යොදාගන්නේ. එතකොට අපි විශේෂයෙන් විමර්ශනය කරා යම් රෝගකාරක තත්ත්වයක් සඳහා ඖෂධ සොයා ගැනීමේදී, එහෙම නැත්නම් සතුන් සඳහා ආහාර සොයා ගැනීමේදී, එහෙමත් නැත්නම් අපට මානව ආහාර සොයා ගැනීමේදී එන්න එන්නම මේ බරපතල ලෙස මේ ආහාර සහ ඖෂධීය ශාක අහිමි වෙන හේතුව මොකක්ද කියලා එහෙම බලාගෙන යනකොට දැනෙන්න පටන් ගත්ත අපට වෙනත් අපි හඳුනා නොගත් ඖෂධ සඳහා ගත නොහැකි, මානව හෝ සත්ව ආහාර සඳහා යොදා ගත නොහැකි සුවිශාල ශාක පද්ධතියක් වේගයෙන් අපේ මාතෘභූමිය ආක්‍රමණය කරන බව. එතකොට මේ ශාක පිළිබඳ අපි ගොඩක් විමර්ශිලිමත් වුණා. ඇයි මෙහෙම දෙයක් වෙන්නේ? මේ මොනවද මේ ශාක? අපි දන්නේ නැති ඒවා. ළඟට අපේ පොත්පත්වල තිබුණු සියලු ශාක පිළිබඳ අපි හොයලා බලනකොට එහෙම ශාකයක් අපිට දැනගන්න නැහැ. ඒ නිසා අපි දිගින් දිගටම විමර්ශනය කරා, හොයා බැලුවා මේ මොනවද මේ ශාක. එතකොට මෙතෙන්දී අපිට හොඳ සාධකයක් වුණා 1980 දශකේ ශ්‍රී ලංකාවට හඳුන්වලා දුන්නා ඉපිල් ලිපිල් කියන ශාකය. එතකොට මේ ඉපිල් ලිපිල් කියන ශාකය හඳුන්වලා දෙනකොට මගේ කෘෂිකර්ම ගුරුතුමා පවා ඉතාම සතුටින් කතා කරා, ලංකාවේ ආර්ථික ප්‍රශ්නෙන් 85% අවසන් වෙනවා, අපට ඉපිල් ලිපිල් ලැබෙනවා කියලා. එතකොට මගේ දෑතිනුත් මේ ඉපිල් ලිපිල් බීජ පහක් හිටෙවුවා. එතකොට අන්තිමේදී අපිට අනාවරණය වෙනවා ලෝකේ තියෙන භයානකම. ඒ වසර පහකට පමණ පසු අනාවරණය වෙනවා ඉපිල් ලිපිල් කියන්නේ ලෝකේ භයානකම ආක්‍රමණික ශාක 10 හතරවෙනි තැන තියෙන ශාකය කියලා. ඉතින් ඒ වගේ විවිධ ශාක පිළිබඳව දිගින් දිගටම මේ හේතු සාධක කරගෙන විශේෂයෙන් තවත් එක කාරණයක් තමයි 80 දශකේ ශ්‍රී ලංකාවේ සුදු හඳුන් කියලා ලංකාවට නිවාසට ග්‍රාම සේවාව සම්හරහා බෙදා දුන්නා සුදු හඳුන් ශාකය කියලා. අන්තිමේදී බලනකොට ඒක කොකේන්. එළඟේ වංචනික හැඳින්වීම් 1, 2, 10, 100ක් නෙමෙයි, ඉතා විශාල සංඛ්‍යාවක් කරලා අපිට ඒව අනාවරණය වුණා. ඒ නිසා අපි දිගින් දිගට මේ පිළිබඳ සොයා බැලීම් කරා. ඒ හේතුව නිසා මෙතන යම් කුමන්ත්‍රණයක් තියෙන බව තේරුම් ගත්තා. ඒ අවස්ථාවේදී දිගින් දිගටම මේ ශාක පිළිබඳ අධ්‍යාපනය ලැබමින් ඒ පිළිබඳ විමර්ශනය කරමින් ඉන්න අවස්ථාවේදී මම ඔස්ට්‍රේලියාවේ බ්‍රිස්බේන් ක්වීන්ස්ලන්ඩ් යුනිවර්සිටි එකේ ප්ලාන්ට් පැතලොජි කියන විෂය පිළිබඳ හදාරීමේදී මට දැනගන්න ලැබුණා මේ ශාක ලෝකේ ආර්ථික ඝාතක ශාක බවත්, ඒ ශාක ප්‍රභේද තුලින් රටක අනාගතය ක්‍රූර ලෙස වෙනස් කළ හැකියි කියන පණිවිඩය මම ඒ විශ්වවිද්‍යාලය තුළ ඇතුළු වෙන ගේට්ටුව තුළම දැක්කා. එහිදී ඒ සඳහන් කරන වාක්‍ය තේරුම තමයි එක් ශාක ප්‍රභේදයක රටක අනාගතය වෙනස් කළ හැකියි කියලා. එතකොට ඒ ප්‍රකාශයත් එක්ක රටක අනාගතය ක්‍රූර ලෙස වෙනස් කළ හැකියි කියන ශාක පද්ධතිය මම ශාකාගාරය තුළින් විමර්ශනය කරලා බලපුවහම ඒ ඉතාම භයානක ක්‍රූර ශාක සියල්ලම ශ්‍රී ලංකාවට හඳුන්වලා දීලා තියෙන්නේ
අලංකාර ශාක ලෙස සමහරක් ශාක ආර්ථික ශාක ලෙස එතකොට මේ ශාක ඊටාම ප්‍රවේශමින් ඊළඟට රටේ ජාතික ධනය වැය කරමින් ශ්‍රී ලංකාව පුරාම පැතිරී යන ආකාරයට ඉතා සූක්ෂම ලෙස ශ්‍රී ලංකාවේ ශාක විද්‍යාඥයන් සහ කෘෂිකර්ම දෙපාර්තමේන්තුව වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව කිසිදු සොයා බැලීමකින් තොරව මේ ශාක සියල්ලම ශ්‍රී ලංකාව පුරා රෝපණය කරලා අවසානයි. ඒ රෝපණය කිරීම සඳහා යොදාගෙන තියෙන්නේ අපේම ජාතික ධනය. සැබවින්ම ඔබතුමා ඔය පැවසූ කාරණාවට තවත් කාරණාවක් එකතු කළ යුතුයි සහ මගේ අත්දැකීමකුත් එකතු කළ යුතුයි. අප දකිනවා මේ සංස්කෘතික විපර්යාස ලෝකය තුළ ඇති වෙනවා. මේ සංස්කෘතික විපර්යාස ලෝකය තුළ ඇති වෙනකොට සංස්කෘතික සංකල්පනය හෙවත් තවත් රටක තිබෙනා වූ සංස්කෘතිය තවත් රටක සංස්කෘතියකට ඇතුළු වීම අපට දකින්න ලැබෙනවා. මේ කාලයේ ඔබ දන්නවා වැලන්ටයින් සමග කතා කරන කාලයක්, වැලන්ටයින් සංස්කෘතිය බිහි වෙලා කතා කරන කාලයක් තමයි මේ කාලය. ඒත් එක්කම අපට අහන්න ලැබෙනවා මේ වැලන්ටයින් ශාකය පිළිබඳව, විශේෂයෙන්ම විවිධ මාධ්‍ය ඔස්සේ අපි කතා කරලා තියෙනවා. ඒත් එක්කම වැලන්ටයින් සංස්කෘතිය ගැන කතා කරලා තියෙනවා. කුමක්ද මේ වැලන්ටයින් සංස්කෘතියත් එක්ක අපේ වැලන්ටයින් ශාකය? ඔව්, බොහොම හොඳයි. වැලන්ටයින් කියන ශාකය පරපෝෂිත ශාකයක්. ඊළඟට වැලන්ටයින් ශාකයේ නිජබිම පිලිපීනේ. දැනට අනාවරණය වෙලා තියෙන ශාක පිළිබඳව ලෝක අනාවරණය, ලෝක පරීක්ෂණ සමීක්ෂණ වාර්තා අනාවරණය කරලා තියෙන ආකාරයට පිලිපීනේ තමයි වැලන්ටයින් ශාකයේ නිජබිම. එතකොට විශේෂයෙන් මේ පරපෝෂිත ශාකය වේගෙන් ව්‍යාප්ත වෙනවා. මේ ශාකයේ රෝපණය වෙන්නේ නැත්තේ පත්‍රය සහ මල්පෙති පමණයි. ඉතුරු සියල්ලම වේගෙන් රෝපණය වෙනවා. ඊළඟට මේ ශාකයේ වැඩුණු භූමිය අවුරුදු 75ක් 100ක් වගේ කාලයක් නැවත ප්‍රතිසංස්කරණය කරන්න බැරි තත්ත්වයකටම විනාශ වෙනවා. ඊළඟට මේ ශාකය පරපෝෂිත ශාකයක් නිසාත්, ආක්‍රමණික ශාකයක් නිසාත්, ඊළඟට පාංශු පෝෂක සම්පූර්ණයෙන්ම විනාශ කරලා ඒ මහ පොළව සම්පූර්ණයෙන්ම වෙනත් ශාකයකට වැඩෙන්න තියෙන අවස්ථාව නැත්තටම නැති කරලා තියෙන දාන ශාකයක් බව හඳුනාගත් නිසා මේ ශාකය විනාශකාරී ශාක පද්ධතිය තුළට ඇතුළත් කරලා දැනට වසර 40කට 50කටත් වැඩිය ඈත ඉතිහාසයක් තියෙනවා. නමුත් මේ ශාකය ශ්‍රී ලංකාවට හඳුන්වලා දෙන්නේ මේ වැලන්ටයින් කියන සැමරුම් දිනයක් හැටියට නම් කරලා තියෙනවා. මම ඒ දිනේ පිළිබඳව වැඩි විස්තර කරන්න යන්නේ නැහැ. නමුත් ඒම සැමරුම් දිනේදීම තමයි මේ වැලන්ටයින් කියන පරපෝෂිත ශාකය ශ්‍රී ලංකාවට හඳුන්වලා දීලා තියෙන්නේ. ඒක ඉතාමත්ම භයානක පරිසර සංහාරක ශාකයක් නිසා අපි අනිවාර්යෙන්ම මතක තබා ගත යුතුයි. වැලන්ටයින් ශාක ප්‍රභේද තුනක් ශ්‍රී ලංකාවේ ව්‍යාප්ත වෙලා තියෙන බව අපිට දැනගන්න තියෙනවා, දැකලා තියෙනවා. ඒලොංග හඳුනාගෙන තියෙනවා. මේ ශාක අනිවාර්යෙන්ම මල් සහ ඒ ශාකයේ තියෙන ශාක පත්‍රයේ තියෙන පැහැය ගැන හිතන්න එපා. මේ ශාකයේ තුලින් අපේ ගෙවත් තියෙන බොහොමයක් ශාක විනාශ කරනවා. ඒ වගේම මහ පොළොව නැවත ප්‍රතිසංස්කරණය කරන්න බැරි තත්ත්වයට විනාශ වෙනවා. ඒ නිසා වැලන්ටයින් ශාකය දුටු තැන සර්පෙක් දුටුවා වගේ තමුන්හසලා ඉවත් කරන්න කටයුතු කරනවා. සැබවින්ම දැන් අප මීට කලිනුත් කිව්වනේ මේ වැඩසටහන ඔබේ තවත් නරඹන එක් වැඩසටහනක් බවට පත් කරගන්න එපා. ඒත් එක්කමයි අපි පහුගිය කාලේ දැක්ක මේ ආක්‍රමණශීලී ශාක පිළිබඳව විවිධ පුවත්පත් ඔස්සේ කතා කරා. ඒත් එක්කම විවිධ මාධ්‍ය ඔස්සේ කතා කරා. නමුත් ඒ හැම එකක්ම හුදෙක් මාධ්‍ය සංදර්ශනයක් බවට පත් වුණා සහ ලිපියක් බවට පත් වුණා. එනිසා ඔබ මේ මොහොතේදී සූදානම් විය යුතුයි මේ වැඩසටහනෙන් ඔබට ලබා දෙන්නා වූ යම්කිසි කාරණාවක් වේද? ඒ කාරණා ඔබේ ජීවිතයට උකහාගෙන අපේ රටේ ධනය විනාශ කරන, අපේ රටේ ආර්ථිකය විනාශ කරන සහ මිනිස් ජීවිතවලට පවා හානි සිදු කරන මේ ශාකවලින් අපේ රට බේරා ගන්නට ඔබ උත්සාහ කළ යුතුයි. මේ මොහොතේ අප සූදානම් වන්නේ නිහඬ ත්‍රස්තවාදය පිළිබඳව තවදුරටත් කතා කරන්න. ඊට ප්‍රථමයෙන් අප මේ සූදානම් වන්නේ කෙටි විරාමයක් සඳහා ප්‍රදාන පාලක මැදිරියට යොමු වීමටයි. ඔබ මේ නැවතත් එකතු වී සිටින්නේ නිහඬ ත්‍රස්තවාදය පිළිබඳව හෙළිදරව් කරන සුවිශේෂී වැඩසටහනක් සමගයි. අප කතා කරා ශාක ත්‍රස්තවාදය පිළිබඳව, ශාක ත්‍රස්තවාදය කොයි ආකාරයෙන්ද පැතිර යන්නේ කියන කාරණාව සහ ශාක ත්‍රස්තවාදයේ එක් ලකුණක් පිළිබඳව අප සාකච්ඡා කරා වැලන්ටයින් ශාකය පිළිබඳව. තවත් බොහෝ කරුණු තිබෙනවා සාකච්ඡා කරන්නට. මම ඔබතුමාගෙන් අහන්න කැමති දැන් මේ ශාක ත්‍රස්තවාදය ගැන අපිට කතා කරනකොට විවිධාකාරයේ දේවල් අපිට දකින්න පුළුවන්. විවිධාකාරයේ පැතිරයාම් දකින්න පුළුවන්. පහුගිය කාලේ කතා කරා පාතේනියම් ශාකය පිළිබඳව කතා කරා. යෝධ නිදුකුම්බා ශාකය පිළිබඳව කතා කරා. ඒත් එක්කම අපේ වැව් ටික විනාශ කරන විවිධ ජලජ ශාක පිළිබඳව කතා කරා. අප කොහොමද මේ ශාක ත්‍රස්තවාදය පිළිබඳව හඳුනාගන්නේ? ඒ ගැන කතා කරමු. ශාක ත්‍රස්තවාදය හඳුනා ගැනීම ඉතාමත් අපහසුයි නොදැනුවත්කම නිසා. එනිසාම මම 2005 ආරම්භ කරා වසර 20ක පමණ පරිසර ගවේෂණයකින් පසුව
ශාක ත්‍රස්තවාදයට අදාළ ශාක එම ආකාරයෙන්ම සජීවීව පින්තූර අරගෙන රූප රාමු සහිතව ශාක ත්‍රස්තවාදය නමින් මම ග්‍රන්ථයක් හෙළිදරව් කරා එලි දැක්වුවා. ඒකේ පිටු 334ක් පුරා පින්තූර 3000ක් පමණ දාලා දේශීය ශාක පද්ධතිය සහ ඒ වගේම අපට අනර්ථකාරී තත්ත්වයන් ඇති කරන මේ ශාක ත්‍රස්තවාදයට අදාළ ශාක ඒවල උද්භිද විද්‍යාත්මක තොරතුරු ඊළඟට ඒ ශාකයේ නිජබිම කොහේද මේ ශාකයෙන් සිදුවෙන හානිය මොකද්ද දැන් මේ වගේ සියලු තොරතුරු මං හිතන්නේ අපි දැනගත යුතුම තොරතුරු සියලු තොරතුරු කිව්වොත් ඒක වැරදි දැනගත යුතුම තොරතුරු තවත් බොහෝ තොරතුරු තිබුණත් අප විසින් දැනගත යුතුම තොරතුරු සියල්ල ඇතුළත් කරලා කොටස් වශයෙන් ඉතාම සැලසුම් සහගතව ශාක ත්‍රස්තවාදී ග්‍රන්ථයේ මම හෙළිදරව් කරා ඒ වගේම එලි දැක්වුවා. එතකොට මේ ශාක ත්‍රස්තවාදී ග්‍රන්ථය තුලින් ශාක ත්‍රස්තවාදයට අදාළ ශාක මොනවාද? ඒ ශාක වලින් අපේ කඳුකරය විනාශ කරපු ආකාරය ඊළඟට ඔබතුමා සඳහන් කරා වගේම ජලජ පැලෑටි වර්ග හයිඩ්‍රිල්ලා ඊළඟට දියගෝවා ජපන් ජබර සෙල්වීනියා මොලෙස්ටා දැන් මෙවැනි ශාක ප්‍රභේද විශාල ප්‍රමාණයක් පිළිබඳව හෙළිදරව් කරලා තියෙනවා. ඒ වගේම ඒ ශාක ආපු ආකාරය ලංකාවට ගෙනාපු ආකාරය පිළිබඳව ආණ්ඩුකාර බ්ලේක් කියන ආණ්ඩුකාරවරයාගේ බිරිඳ අලංකාර ශාකයක් විදිහට 1818 ගෙනල්ලා දුන්නු බව තමයි සඳහන් වෙන්නේ ජපන් ජබර කියන ශාකයේ. ඒ ශාකය නමුත් අලංකාර ශාකයක් විදිහට අපිට දීලා තියෙන ලෝකේ තියෙන භයානක ආක්‍රමණික ශාකයක් බව හෙළිදරව් වෙන්නේ වසර 100කට පමණ පසුව. එතකොට මෙවැනි විනාශකාරී ක්‍රියාවන් සිදුකරන්න යොදාගත්ත මේ ශාක පද්ධතිය අදටත් ජාතික ධනය මිලියන ගණනින් වියදම් කරමින් සංරක්ෂණය කරලා රැකගෙන යන ජාතික උද්භිද උද්‍යානය ලෙස සඳහන් කරන ශ්‍රී ලංකාවේ ආයතනය අදටත් අපේ ජාතියට කරන්නේ මහා විනාශයක්. සැබවින්ම දැන් ඔබතුමා දැන් පැවසුවා අපේ රටේ ජාතික ධනයට විශාල හානියක් සිදු වෙනවා කියන කාරණාව. මේත් එක්කම තවත් බලපෑම් ඇති. අපි දන්නේ නැති අපි බොහෝ දෙනෙක් දන්නේ නැහැ මේ බලපෑම් පිළිබඳව. මොනවාද මේ බලපෑම්? ඇයි මේ ශාක ත්‍රස්තවාදයට අපි විරුද්ධ යුත්තේ? ඒ බලපෑම් මොනවාද කියන කාරණාව අපි සාකච්ඡා කරමු. ඔව්. ශාක ත්‍රස්තවාදය ව්‍යාප්ත කරන්න හේතුව ප්‍රධානතම හේතුව උනේ සම්පත් නැති රටවල විශේෂයෙන්ම දෙවෙනි ලෝක යුද්ධයේදී මම මේකේ කතාවත් පොඩි කෙටියෙන් කියන්නම්. දෙවෙනි ලෝක යුද්ධ සමයේදී මානව සංහාරක විස රසායනික ටොන් මිලියන ගණක් එක්ක යුද්ධය අවසන් වුණා. ඉතුරුවට තිබුණා මේ රසායනික විස රසායනික. එතකොට ඒ විස රසායනික නිෂ්පාදනය කරපු විද්‍යාඥයෝ සහ මහාචාර්යවරු පාම්භාගයක් ගන්න මුදල් නැති තරමට අසරණ වුණා. මේ අවස්ථාවේදී මේගොල්ලෝ සුනකයන්ගේ කිරි පවා බීලා ගස්වල කොළපොතු කාලා ජීවිතය ගැට ගහගන්න අවුරුදු 15ක් 18ක් තරම් කාලයක් අසීමිත පරිශ්‍රණ කරමින් විශාල කාලයක් ගත කරා. හැබැයි ඒ කාලේ ඒගොල්ලෝ නිකන් ගත කරේ නැහැ. ඒගොල්ලෝ මේ විස රසායනික කොයි ආකාරයටද අපි මුදල් කරගන්නේ අපේ ආර්ථිකයට කළමනාකරණය කරන්නේ කියලා ඒගොල්ලෝ පරිශ්‍රණාත්මකව දිගින් දිගටම හොයන්න පටන් ගත්තා. මේකේ ජයග්‍රහණයක් හැටියට තමයි මේගොල්ලෝ මේ රසායනික බලගැන්වීම ශාක බලට රසායනික බලගැන්වීම සහ මිනිස්සුන්ට විශේෂයෙන්ම සම්පත් පිරුණු කලාපවල ජනතාවට කොහොමද මේ ශාක ආදේශ කරන්නේ ඒ හරහා අපේ රසායනික කොහොමද මේගොල්ලන්ට විකුණන්නේ කියන ක්‍රමවේදය මේගොල්ලෝ හොයාගත්තා. අන්තිමේදී ඒගොල්ලෝ මේ සම්පත් පිරුණු කලාපයේ අයව අසරණ කරන්නත් ඒගොල්ලන්ගේ අසරණ භාවයෙන් සම්පූර්ණයෙන්ම තුරන් වෙන්නත් දියුණුම තත්ත්වයටපත් වෙන්නත් ඒගොල්ලෝ ඒ රසායනිකම යොදාගත්තා. ඒ නිසා තමයි විස රසායනික වලින් අපි පීඩාවටපත් වෙන්නත් ඒම විස රසායනිකම ඒගොල්ලන්ගේ ජීවිතේ ජයග්‍රහණයටත් හේතු සාධක වුණේ. එතකොට දැන් අප විස රසායනික පිළිබඳව කතා කරා. දැන් මේ සමහරට ප්‍රේක්ෂකින්ට යම්කිසි ප්‍රශ්නයක් රැගෙන්න පුළුවන්. මේ දැන් අප දකිනවා ශාකයක් කියන්නේ සාමාන්‍යයෙන් නිවසක වේවා එහෙම නැත්නම් කිසි ස්ථානයක වේවා ශාකයක් වැවීම හරහා ඒ පරිසරය ආරක්ෂා වෙනවා කියලා අපි හිතනවා. නමුත් මේ தත්ත්වය ගත්තාම දැන් මේ ශාක ත්‍රස්තවාදී එන්නා වූ ආක්‍රමණශීලී ශාක ගත්තට පස්සේ අපිට දකින්න ලැබෙන්නේ මේ தත්ත්වය. ඒ වැවුවොත් අනිවාර්යයෙන්ම යම්කිසි පස විනාශ වෙනවා. ඒත් එක්කම තවත් තවත් දේවල් සිද්ධ වෙනවා. අපි කෙටියෙන් හඳුන්වමු මොනවද මේ ශාක ත්‍රස්තවාදීට අයත් ආක්‍රමණශීලී ශාකයක් වැවුවට පස්සේ කොහොමද සිද්ධ වෙන්නේ කියන කාරණාව. හොඳයි. ආක්‍රමණශීලී ශාක සහ ශාක ව්‍යාධිය ඇති කරන. ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ අපි හිතමු අපේ තියෙන ආර්ථික ශාක. ආර්ථික ශාක රෝගී භාවයට පත් වුනහම අපට ඒ රෝගය සුව කර ගැනීම සඳහා රසායනික විස රසායනික අවශ්‍ය වෙනවා. එතකොට ඒ රසායනික අපි නිෂ්පාදනය කරන්නේ නැහැ. ඒක තමයි ශාක ව්‍යාධිය.
දැන් මේ ශාක ව්‍යාධිය සඳහා යොදා ගන්නා ශාක බොහොමයක්ම ගෙවතු වල සහ නිවස් තුල ඇති කරන අලංකාර ශාක. විශේෂයෙන්ම නාමිකවම කියන්න පුළුවන් ශාක තමයි අරලිය, වතුසුද්ද, ඊළඟට ජමේකා රෝස්, ජෙට්‍රොපා, දුරන්ත මෙවැනි ශාක වලින් අපි ආර්ථික සහ පළතුරු තවත් තියෙන ඖෂධීය ශාක රෝගී භාවයට පත් කරනවා. එතකොට ඒ සඳහා අපට විෂ රසායනික අවශ්‍ය වෙනවා. එතෙන්දී අපි විෂ රසායනික පරිහරණය කරනවා. ඒ වගේම ඔබතුමා කිව්වා වගේ ආක්‍රමණික ශාක, ඇස්ටරේෂිය කුලය සහ ලුඩ්ඩිගියා පවුලේ ශාක ඉතා වේගෙන් සති දෙකක් වගේ සුළු කාලයකදී බීජ නිෂ්පාදනය කරලා ඒ විවිධ උපක්‍රම හරහා හුළඟි පා වෙලා ඒ වගේ ගිහිල්ලා ක්‍රමානුකූලව ව්‍යාප්ත කරලා පොළවේ තියෙන පාංශු පෝෂක සියල්ල ග්‍රහණය කරගන්නවා. එතකොට අපිට රසායනික පොහොර අවශ්‍ය වෙනවා. දැන් මේකට ප්‍රධානතම ගොදුරු බවට පත් වෙන්නේ අපේ ගොවිබිම්. දැන් මේ ගොවිබිම් සඳහා යොදා ගන්න අපේ ආර්ථික ශාක වර්ධනය සඳහා මවගෙන් ලැබෙන කිරි හා සමාන අපට අපේ මවගෙන් ලැබෙන කිරි වගේ තමයි වර්ෂාව. එතකොට වර්ෂාවේ ශාකයක් වර්ධනය වීම සඳහා අවශ්‍ය කරන සියලු සංඝටක ඇතුළත්. දැන් මේ ශාක වර්ධනය සඳහා ලැබෙන වර්ෂාව, ඒ කියන්නේ අසීමිත පෝෂක කොටස් මේ මහ පොළොවට වැටෙනවත් එක්කම ඔබතුමා සඳහන් කර ඒ ආක්‍රමණික ශාක තුලින් පැය 24ක් වගේ ඉතාම සුළු කාලයකදී ග්‍රහණය කරගන්නවා. ඒ නිසා අපට ආක්‍රමණික ශාක වලින් එක පැත්තකින් ප්‍රහාරය එල්ල වෙනකොට තව පැත්තකින් විෂාක ව්‍යාධිය ඇති කරන ශාක වලින් විවිධ රසායනික අවශ්‍යතාවයන් ඇති කිරීම නිසා ඒගොල්ලන්ට වෙළඳපොළ ප්‍රභේද දහස් ගණනක දොරටු ඉවර වෙනවා. අපි ඒට යම්කිසි නිදසුනක් ලබා දෙමු. මොකද නිදසුනක් අවශ්‍යයි අපිට ඒ වටහා ගන්නට. දැන් මේ තාක් කාලයක් අපි යම්කිසි තත්ත්වකින් යුක්තව සාකච්ඡා කරා මේ පිළිබඳව. මොකද සමාජයේ යම්කිසි මතවාදයක් තිබ්බා ආක්‍රමණශීලී ශාක පිළිබඳව. නමුත් යම්කිසි උදාහරණයක් අවශ්‍යයි කියලා හිතනවා මම මේ මොහොතේදී අපට හඳුනා ගැනීමට. අප යම්කිසි එක් උදාහරණයක් ගමු ඒ පැහැදිලි කිරීම සඳහා. හොඳයි. ඔබතුමා බලාපොරොත්තු වෙන්නේ ආක්‍රමණික ශාකය කුමක්ද කියන එක නෙමේ, මොකක්ද මේ සිද්ධ වෙන ශාකය. 1988 ශ්‍රී ලංකාවට හඳුන්වලා දුන්න අලංකාර ශාකයක් විදිහට මේ බොහොම මෑතකදී වැඩේලියා අරුණාදේවි කියන ශාකය. එතකොට මේ ශාකය ලෝකේ භයානකම ආක්‍රමණික ශාක 10 දෙවෙනි තැන තියෙන ශාකය. මේ ශාකයේ කහපාට මලක් පිපෙනවා. එතකොට මේ ශාකය සාමාන්‍යයෙන් කිනිති දෙකක් තරම් ප්‍රමාණයක් අක්කරයක භූමියට දැම්මොත් වසරක් වගේ සුළු කාලයකදී මුළු භූමියම ව්‍යාප්ත වෙනවා. එතකොට පොල් ගස්ද, කොස් ගස්ද, එහෙම නැත්නම් තවත් තියෙන කුඩා ශාකද, තනකොළද කියලා විශේෂයක් නැහැ. මේ සියල්ල කහ පැහැ ගන්නවා. ඒ සියලු පෝෂක ඒගොල්ලෝ තනියෙන් ග්‍රහණය කර ගන්නවා. මේක ඇස්ටරේෂිය කුලයේ තියෙන එක්තරා භයානක ශාකයක්. ඊළඟට තවත් ක්වික් විඩ් වර්ග වේගයෙන් ව්‍යාප්ත වෙන ඇස්ටරේෂිය කුලයේ ශාක ප්‍රභේද 40ක් විතර අපි මේ වෙනකොට හඳුනගෙන තියෙනවා. මේ ශාක මට කලින් සඳහන් කරන්න බැරි වුණා, 1980 දශකේ හෙලිකොප්ටර් යානා ශ්‍රී ලංකා ගුවන් හමුදාව හෙලිකොප්ටර් යානා යොදාගෙන අනුරාධපුර ගුවන් හමුදා කඳවුරෙන් තමයි ගුවන් ගත වුණේ. එතකොට මේ සඳහා කෘෂිකර්ම දෙපාර්තමේන්තුව සහ රජය දැනුවත් කරලා තිබුණේ මේ ශාක බීජ සත්ව ආහාර නොමැති නිසා සතුන්ට ආහාර සඳහා පැලෑටි වර්ධනය වීම සඳහා කියලා තමයි මේවා උතුරු මැද සහ නැගෙනහිර වනාන්තරවලට ව්‍යාප්ත කරේ. නමුත් ඉතා පැහැදිලි ලෙසම තිබුණු සියලු ශාක ඉවත් කරලා අනාර්ථික ආර්ථිකයට දායක නොවන ඉතාම ක්‍රූර ශාක පද්ධතියක් තමයි, ශාක පද්ධතියක බීජ තමයි මේගොල්ලෝ ගුවනින් ශ්‍රී ලංකා භූමියට හෙළුවේ. ඒ හේතුව නිසා අද මේ වෙනකොට සතුන් මිනිසුන් අතර පවා ගස්ට නැති වෙලා තියෙන හේතුව තමයි මේ මානව ආහාර නැති කරන්න මේගොල්ලෝ විවිධ ශාක යොදාගත්තා. වගේම සත්ව ආහාර අහිමි කරන්නත් මේගොල්ලෝ විශාල ශාක පද්ධතියක් යොදාගත්තා. ඒ නිසාද මානව ආහාර අහිමි වෙලා, සත්ව ආහාර අහිමි වෙලා, ඊළඟට පාංශු පෝෂණය පාංශු පෝෂක නැති නිසා මේ ශාක තියෙන ශාකයක්වත් වර්ධනය වෙන්නේ නැහැ. ඊළඟට ගොඩබිමින් පෝෂණය ලබන කුමුර අපේ තියෙන මඩ භූමි සියල්ලක්ම නැවතත් පාංශු පෝෂක රහිත භූමියක් බවට පත් වෙලා, මොකද චක්‍රීය සංසිද්ධියට දායක නොවන ශාක පද්ධතියක් ගොඩබිම තියෙන්නේ. ඒ සියලු ශාක ආක්‍රමණික ශාක සහ චක්‍රීය සංසිද්ධියට දායක නොවන ශාක නිසා, ඊළඟට කලාපීය වශයෙන් නොගැලපෙන ශාක නිසා, මේ ශාකවල ශාකපත්‍ර දිරාපත් නොවන නිසා, එවැනි ශාතක ගොඩක් ඊළඟට අපේ ඉන්න විවිධ හිතකර කෘමි සතුන් දැන් මෙතන මට ප්‍රකාශ කරන්න බැරි වෙච්ච දෙයක් තියෙනවා. මේ ශාක ත්‍රස්තවාදය සඳහා යොදාගත් ශාකවල වෙනත් ජීව විශේෂ විශාල ප්‍රමාණයක් උපදිනවා. මයිටා වර්ග, දිලීර වර්ග, බැක්ටීරියා වර්ග උපදිනවා. ඒ නිසා අපේ ජීවීන්ට පැවැත්ම නැති වෙලා, වෙනත් ජීව විශේෂ ඇති වෙලා, අපිට ඒ සඳහා ඉහින යොදා ගන්නා විෂ රසායනික වලින් අපේ ඉන්න ජීවීන්ට එක පැත්තකින් ආහාර නැතුව විනාශ වෙලා යනවා, අනිත් පැත්තෙන් ඉන්න සතුනුත්
අර යොදා ගන්නා විස රසායනික නැස නැති වෙලා යනවා. ඉතින්දි විශේෂයෙන් වවුලා, මී මැස්සා, සමනලයා, බමර වගේ සතුන් අපිට ඒකේෂියා ප්‍රභේදයේ ශාක නිසා ශ්‍රී ලංකාවෙන් මං හිතන්නේ මේ වෙනකොට 95%කට වැඩි ප්‍රතිශතයක් අවසන් වෙලා ඉවරයි. ඒක ගැනත් අපි කතා කරමු. දැන් මේ කතා කරපු දේ හරහා ඔබ දැනුවත් වෙලා තියෙනවා මේ ශාක ත්‍රස්තවාදී කියන්නේ කුමක්ද කියන කාරණාව. අවසාන වශයෙන් කෙටින් අප කාල වේලාවත් සමග ගනුදෙනු කළ යුතු නිසා කෙටින් හඳුන්වා දෙන්න. දැන් ඔබතුමා පැවසුව මේ ශාක ත්‍රස්තවාදී පිළිබඳව සහ මින් අත්වන්නා වූ විපාක පිළිබඳව ප්‍රායෝගික වැඩපිළිවෙලක් තියෙනවද මේ අත්මිදෙන්නට? අපේ පිළිබඳව කෙටින් හඳුන්වමු. ඔව්, ශාක ත්‍රස්තවාදයෙන් අත්මිදෙන්න නම් අපි කළ යුතු ප්‍රධානතම දේ තමයි ඒ පිළිබඳව මුලින්ම දැනුවත් වීම. දැනුවත් වීම සහ ඊට අනුව ක්‍රියාත්මක වීම. ඒ සඳහා අපි පරිසර හා මානව හිතකාමි ජාත්‍යන්තර සංවිධානය නමින් සංවිධානයක් ආරම්භ කරලා තියෙනවා. ඊළඟට ඒ පිළිබඳව නොමිලේ දේශන පවත්වනවා ශ්‍රී ලංකාව පුරාම උසස් අධ්‍යාපන ආයතන පාසල් ඇතුළු සියලුම ස්ථානවල ඉල්ලීම් කරන ඕනෑම ස්ථානයකට අපිට පුළුවන්. දැන් ඔබතුමාලට පුළුවනි මේ සදහම් සේවන හරහා අපිට දෙන ඕනෑම ස්ථානයකදී අපි නොමිලේ ඒ දැනුවත් කිරීම සඳහා ඉදිරිපත් වෙනවා. ඊළඟට ශාක ත්‍රස්තවාදයෙන් තොර ජයග්‍රාහී මාවතකට යොමු වීම සඳහා අපි කුමක් කළ යුතුද කියන එක පිළිබඳව දැනගන්න නම් අනිවාර්යයෙන්ම ශාක ත්‍රස්තවාදයේ ග්‍රන්ථය බලන්නම් වෙනවා. ඒකට හේතුව දැන් ඉන්න ජනතාව, දැන් ඉන්න දරුවෝ ශාක ත්‍රස්තවාදයට අදාළ ශාක තමයි 98%කටත් වැඩි ප්‍රමාණයක් හඳුනාගෙන තියෙන්නේ ශාක හැටියට. නමුත් ශාක ඒ ශාක ත්‍රස්තවාදය කියලා හඳුනා ගන්න තවත් කාලයක් ගත නොකර දේශීය වශයෙන් අපිට වැදගත් වෙන එළවලු වර්ග මොනවාද, ඖෂධ වර්ග මොනවාද, පළතුරු වර්ග මොනවාද, ධාන්‍ය කියන්නේ මොනවාද, අල වර්ග මොනවාද, දහස් ගණක් තියෙනවා. මේ සියල්ල රූප රාමු, ඊළඟට ඒවල උද්භිද විද්‍යාත්මක තොරතුරු, මේවත් එක්ක හඳුනගෙන අපි ඉක්මනින් මේවා අපේ භූමිවල ස්ථාපිත කරලා අපේ මේ තියෙන භයානක තත්වයෙන් අපිට අද තියෙන විවිධ බෝනවන වසංගත රෝග නෙමේ, බෝනවන රෝග හැටියට තියෙන පිළිකා වගේ විවිධ භයානක රෝග, වකුගඩු රෝග වගේ රෝගවලින් මිදෙන්න අපි පෝෂණ ගුණයෙන් ඉතා ඉහළ ආහාර රටාවක් අපේ ගෙවත්තේ නිර්මාණය කරගන්න පුළුවන්. මම හිතන්නේ ඒකට හොඳම නිදර්ශන විශාල මේ වෙනකොට අපි ළඟ ගෙවතු 300ක් විතර තියෙනවා. ඒ පර්චස් 10කින් මුළු පවුලක් ජීවත් වෙන්න පුළුවන් තත්ත්වෙට ඒ මුළු ගෙවත්ත පුරාම තියෙන්නේ අර වගේ දමුන්ගේ ගෙදරට පරිහරණය කරන්න පෝෂණ ගුණයෙන් ඉතාම ඉහළ ශාක බව දැක ගන්න පුළුවන් අවස්ථාවක් අපි ඉදිරියේදී තමුන්නාතරට අවස්ථාවක් ලැබෙනවා. ඒ කියන්නේ මේක ප්‍රායෝගික වැඩපිළිවෙලක්. මේ ප්‍රායෝගික වැඩපිළිවෙලට ඔබටත් අනුගත වෙන්නට පුළුවන්. ඔබටත් හැකියාවක් තියෙනවා. දැන් අප දකිනවා රට දේවල් වල, විදේශීය දේවල් වලට තමයි බොහෝ වෙලාවට අපි අග යන්නේ. නමුත් දේශීය දේ අග යන්නට පුළුවන් නම් අපට හැකියාවක් ලැබෙවි මේ ශාක ත්‍රස්තවාදය. එහෙම නැත්නම් නිහඬව පැතිරී යනා වූ මේ ආර්ථික ඝාතකයාව හඳුනාගෙන අපේ තිබෙනා වූ දේශීය ගොවිතැන ආරක්ෂා කරගන්නට, ඒත් එක්කම අපේ දියුණු ළඟා කර ගැනීමට අපට හැකියාවක් ලැබෙවි. අප ඔබව ඉදිරියටත් මේ පිළිබඳව දැනුවත් කරන්න සූදානම්. මේ මොහොතේ නැවතත් මතක් කරනවා ඔබේ නිවසේ දේශීයත්වයට සහිත වූ පැලයක් හිටවන්න ඔබට හැකියාවක් ලැබෙවි අපේ ආර්ථිකය දියුණු කරන්න. මේ කාරණාව මේ අයුරින් සිහිපත් කරමින් අද දවසේදී අප හා එක්ුණේ පරිසර ගවේෂක PM ඉදිරිසිංහ මහත්මා, ඔබතුමාට බොහොම පුණ්‍යානුමෝදනා කරන මේ මොහොතේ අපව දැනුවත් කරාට. ඒ වගේමයි අපට හැකියාවක් තියෙනවා නම් මෙතුමා පැවසූ කාරණා සියල්ල උකහාගෙන වටහාගෙන අපට හැකියාවක් තියෙනවා නම් මේ තත්වෙන් අත්මිදින්නට අපට හැකියාවක් ලැබෙවි අපේ රට නැවතත් ස්වයංපෝෂිත කරන්නට. ඒ කාරණාව සිහිපත් කරමින් මේ සූදානම් වන්නේ ඔබේ නිවසින් සමු ගැනීමටයි. ඔබ සැමට තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.